അമ്മയുടെ സിരി ഫോക്സ് സിക്സ്, ഹായ് അമ്മയുടെ സിരി ഫോക്സ്. బలం పుట్టాకాగితే అరే හරි මේ මොකද මේ මෙතන රේස් එක තියෙනවා ගිල බලමුද පළවෙනි රේස් එක ස්ප්‍රින්ට් එක කින්ඩගර් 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 වවුනේ එම කොල්ලෝ ගමන් ඒ කියන්නේ බොයිස් ඇසා නම් ඒක එහෙම තමයි කරන්නේ නෑ නෑ එහෙම තනි කොල්ලෙක්ව තනි ගන්න එක හරි නෑ නේ අපි නම් දෙන්නෙක් ඉන්නවද මේක ට්‍රැක් එකක් මේ රේස් ස්ප්‍රින්ට් එක මේක ස්ප්‍රින්ට් එක අපි දන්නවා අවුරුදු මේකේ ෆස්ට් වෙන්නේ කවුද කියලා අපි මේකේ ෆස්ට් වෙන්නේ කවුද කියලා දන්නවා අර මේ ගියාට බඩු ඔය හරවන්නේ හොදද ඔය හරවන්නේ හොදද තව හරවන්නේ මොනවද තියෙන්නේ අර මොකද්ද අර කරු ජර කෝර අර බලහංගු මම කෑවම අයියෝ මේ මමුල වාහනය මූන්ට මේ මොකද්ද ඉකරි අර රේස් කරේ මාව කෑව අර මාවත් කෑවම මාව පාරින් එළිටම දාලා දැම්මා මම අපුරුදු පරිදි මම ලාස්ට් ප්ලේස් හරි සද්දුටුයි ඊයේ මගේ ඉතරයි කික කියනවා උන අල්ලන්න බෑ ඈ ඔයාව පාස් කරන් තාම කික කියනවා මාරේ ඉන්න ඉන්නේ හරි හරි ඒ මම හරි අම්මට හුදු උනා ඌ කැලේ යන්නේ අර ඈ එහෙම යන්නේ නෑ ඊයයි ඒක කැලේ යන්නේ අර ඒ කොබ සැස අර සැස පිටිවස්සේ වා මම පිළිවස්සියක මට චෙක් පොයින්ට් එකක් මිස් වුණා කෙලින්ම අර අරු තල්ලු කරු පාර තල්ලු කරු පාර නේ මම හැප්පුණා එකේ ප්ලේ කෙනෙක් ගැතේ ගියේ ඕ මේ මේක හැන්ඩ්ලින් නම් මට හුරුම නෑ පොඩ්ඩක් අත ඈ මට හුරු නෑ බා මේක හැරෙන්නේ නෑ ටර්නින් රේට් එක අඩු එහෙන අමිරාසල ග්‍රිඩ් ගහන්නේ ග්‍රිඩ් ගහන්නේ මොකද අර PS එකේ ග්‍රිඩ් දිනේ අඩෝ මම ඉස්සෙල් ග්‍රිඩ් එකේ ෆෝමියුලා එක ගැහුවා මට වීල් හෙඩ් එකක් තිබුණා එන පරන්න ඒකෙන් ගැහුවා එන ආතල්ලේ ගාලා ග්‍රිඩ් එක අපි දැච්ච දාලි නෑ නේ අපි ඒ කාලේ ගැහුවේ නෑ යකෝ මේ 5000ද මේ කොහෙද මේ පොඩි හෙඩ් එකක් මම ඒ මේ පරණ Ferrari අද හෙවද මම ඉස්සරහින් මයන් ආ ඔය දැන් ඔයා පළවෙනි යන්නේ ආ නෑ ආයි දෙවෙනි යා ආයි ගියා ඒක තමයි මේ ලොරි දාන ලොරි පාරේ දිනන ඒ මඟුල හැරෙන්නේ නැහැ. ආවෝ.
හරි හරි මේ කාර් එක අරන් දැන් ඊළඟ අවුරුදු ගැම්මක් ඈ අම්මට උඩු කිසිම දෙයක් ඊළඟ රේස් එකේ ඉඳන් හයිඑන්ඩ් කාර් එක ගන්නවා මගේ ඈ ඒ මට මේකේ නොස්දානේ ඉදී අමතකයි කීබෝඩ් එකක් තියෙනවා කන්ට්‍රෝල් එක හරි මොනව මෙච්චර වෙලා නොසුද්දාන්න නේද යන්නේ අඩෝ නොසුද්දාල්නේ ආවා එක වෙලා ආ හැප්පුණා කියලා nice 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 to hear that එක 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 අඩෝ ගියා ගියාන් කරු නෑ ඔයා වැරදුනාද ඒ කියන්නේ ඌ අරු ගියත් කන්නේ උඩි නෑ ඔයා බලන්නේ කියලා මට වෙන්න වෙන්නද මට වෙන්න බලන්නේ ආයේ අපි දැන් හොඳ කාර් එකක් ගමු මේකත් එක්ක කම්පීට් කරනවා උඹ කාර් ගන්න එපා උඹට තියෙන එක හොඳයි ආ මෙතන ගෙදරක් තියෙන ඔක්සි ඔක්සි මෙතන ගෙදරක් තියෙන මං ගන්න දෙන්න GTR එකක් නෑ නෑ හොඳම කාර් එක ගන්න ඕනලා තියෙන හොඳම කාර් එක ගන්න අපි ගාව තියෙන අපි හොඳම කාර් එක ගන්න මොකද්ද බං මං ඉතින් එකයි හදුවේ ඉතින් ඒක විතරයි තියෙන්නේ මගේ කාර් සමහර තියෙනවා ඒවා වංගු කපන්න බෑ ඒක තමයි තියෙන්නේ වංගු කපන්න බැරි එකක් තමයි මම ගන්නෙ ඒ මේ බා ටෙලිපෝට් වෙන්න බෑ නේද පොලිසිය මගන්න එක ඇත්තටම දැන් නෙමෙයි ඕක ඉන්න ඕ සිරාවට හරි එස්කේප් වින්වා අඩෝ අර මං ආවා මගේ එදා හදපු කාර් එක අරන් ඔක්සිස් දන්නවනේ ඉතින් මගේ කාර්ේ මොකද්ද කියලා නේ මොකද්ද මගේ කාර්ේ හිරාවට මතක නෑ මන්ද ඔක පීවන්නේ නැද්ද අම්මා මේකනේ මගේ සිල්වියා කාර් එක ආ ආයේ පොට් එක තමයි ඒක විතරයි සාමාන්‍යයෙන් තියෙන්නේ වා හොඳ ඒක අනේ මන්ද ආ යා ඔකේ අල්ටිමේට් දා අරන් bari අපි යන්ද ඔක්සිස් රේස් එක ගාවට එයා ඊට පස්සේ දාම රේට් එක ගන්න මම රෑඩේ ඉන්නේ තාම उंड पट्टी अर पट्टे अरवे තරදී ඒ මුගේ අද්දන වාහනේ අද්දන්නේ නැහැ මේක මේ හිමි යන්නේ එහෙල බා මගේ වාහනේ දෙන්න බෑ ඊදි නෑ නෑ ඒක තීරි ඒක තීරෙන්නේ නැහැ ඒක යනවා ගිය මේක පරදිනේක මොකක් හරි කරන්න ඕන අර අර රගේරගනේ මොකක්ද ඔකට කියන්න ආ රගේර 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 අම්මාට දෙලි ෆොක්ස් 6 අම්මාට දෙලි ෆොක්ස් 6 අම්මාට දෙරි ෆොක්ස් 6 ආයි මට දෙරි ෆොක්ස් ඕ නෝ මම අනිත් පැත්ත ගාලේ කො ඉන්නේ ඒ මේ මට යන්න දෙන්නේ මම කාර් එක අනිත් පැත්ත තියෙන්නේ හොදේටි ඒ මට කරාට ඒ උනේ මත හොදේටි මම ගියේ කොහෙද කියලා දැක්කද මම ගෙවල් ලස්සේ ගියේ කොහොමද දෙක්ක මන් දෙක්ක දැන්කෝ යන්න දිදි දැන්කෝ ඉස්සෙල්ලත් උනේ මේ වැඩේ වයි මුල අරියෙම කියලා වෙනවා අයිබම් මේ අපිත් එක්ක මේ පොඩි පොඩි කාර් ටයක් යන්නේ පව් වංගෝ අපි මේ හයි එන්ඩ් කාස් වල යන්නේ මේ කාර් රේ ගන්නව ගණන් ගන්න නෑ බං ඒකයි ඇයි දන්නේ නෑනේ හරි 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 එක්කෙනෙක් කැප්පුණා නම් ඇති අම්මට ඉතින් කවුද මේ पार देखिए पट पोड़ी අන්නාරි ඒ වගේ ගොන්ලෙට් එක වගේ නේ. සයිකේ මොකක්ද දිගම රෙස්සේ? ගොන්ලෙට් කියලා එකක් තියෙනවා. තව මොකද්ද? අපිට අපිට වෙන රෙස් එකක් යන්න වෙනවා. හරියන්නේ නැහැ. ඔක්සිස් ගිය පාර අනාතු වුණා මට. ඉතල ගියා කවුද? මම දිවුරා පොරොන්දු වෙනවා. මම මේ සාර අප්පන්නේ නැහැ කියලා. මේ පොරොන්දු දිවුරයක පොරොන්දු වගේ තමයි බා. ඕක ඇක්සෙප්ට් කරන්න ඔප්සා. ඔක්සිස් අපි රිගේර එක පදින ගුලන් ඒක ඇත්ත ලයිෆ් එකේ. දැන් බවංගු දෙන එක දැන දැන ගත්තා රිගරයි කරන්න දෙයක් නැහැ ඉතින් මොනවා කරන්නේ ආයේ මේ පාරේ එන්න තියෙනවා
ලඟ පාස තිබ්බ රේස් එක නේද? ගෙරි ගෙරේක හොඳට හැර වෙනවට බං. කවුද කිව්වේ මේක හැර වෙන්නේ? ඔයද බං හරවන්නේ මම මේ හරවන්න නතු යන්නේ. ඔය යන්නේ. හරි හරි මම වහුලක් කරලා. ඌ අඩෝ BMW පර බල්ලා. මේකේ මොන වංගුද බං? වංගු ගන්න ඔප්පා මගුලක් ගන්නවා මේක. ඕලි සීට් එක නෝ. ඔක්සිස් ගේ නයිට් ඩ්‍රෙස් එක දාලා වගේ අඩෝ මම අත්තිම ඒ මොකද ඊඋනේ ඈ ඇයි මොකද්ද උනේ එකපාර කාර් එක ස්ටොප් වුණාද ඔය මම අර ඔයා ගාවි මා ලොටි අස්සේ ගියා නෑ ඔව් මම අස්සේ ගියේ මොකක් කයි නෙට්වර්ක් අවුලක් තියනානේ අම්මාට සීරි මම මේ කොහෙද යන්නේ මම්මේ ඔය බොක්සස් කෝල් පිටිපස්සට මම්මේ රේසේ පිටිපස්සට යන්නේ බොක්සස් දැක්කත් ඈ පිටිපස්සට යන්නේ උඹ චෙක් පොයින්ට් එක මිස් කරගන්නද ඔව් මම චෙක් පොයින්ට් එක මිස් කරගත්තා මඩත් එතන මිස් වුණා මම ඒක නවත්තගෙන අනිමිල ගත්තද ඒක තමයි මම බැලුවා අඩෝ මේක හැරෙන්නෙම නැති කාර්යයක් බා ඔව් ඕක කෙලින් යන්න හොදයි බා ඩ්‍රැග් එක මට පිරියෝ මං හෑන්ඩ් බ්‍රේක් ගහලා මම මේ ගන්න කෙනින් පරද්ද තියින්නේ ලොරි පාරනද දැන්න දාන්න වෙලා මේකුයිද මේ වතුර නෙමේ ලුණු ලේවා අපි පොලිසිය මේ පොලිසිය අවශ්‍යදමද අඩු අර හීට් රේස් එක ගන්න මේ අවශ්‍යකම් හරිවා මේ ගේම් එක අන්න පගණි අත්‍යම් පෙගණි පගණි අන්න හරි පගණි පෙගණි ඕන නමක් තියා ගන්න අඩෝ මම අහන ආසයෙන් පගණි අඩෝ ගිනි ගන්නවා බෑ I don't like that කවුරු පාර දෙකට ගෙන තින්නේ හරි හරි මට මේ රේත් එක කියලා හරන හරවන්න බෑ කියලා වාඩ හරවන්න ගන්න වෙනම ඒක තමයි ඇඟට අමාරු ඕ ඕ ඕ අර අර එකක් පාරෙන් ගන්න අර එකක් කප්පක් කියවන්න දැක්ක මම මම ඒ උඹ තමයි පාලමක් කැප්පුව ගිහිල්ලා පාලමක් පාලම් කාර ගන්නම් කවන්නේ ඒ මොටම වෙන්නේ දෙකින් විතර ගිහිල්ලා හප්ප ගත්ත නේ මොකද? කවුද? මමද? නෑ පළවෙනියගේ හප්ප ගත්ත කීය. ඒ උ ප්ලේයර් කෙනෙක් නෙමෙයි පළවෙනියා. ආයෙ බල්ලට අමාරුනේ. මේරිස් ගලන් යෝ මා බෙරළු ටිකක් දිගයි වගේ නේ ඕනේ මේ මොකද මේ උයි මේ ඕෆ් රෝඩ් යන්නේ නැව ගන්න ටිකක් හරි අරේ අරේ අඩෝ මා කැලේ වාත් මේ මොකක් ෆෝන් යන්නේ අඩෝ මා කැලේ අඩෝ වාත් කැලේ මොකක් what is happening අඩෝ මන්න තේරෙන්නේ නැහැ මම මේ කාර් එක ඇති මම මොකෝ යනවාද කියේ අඩෝ අඩෝ එළියට දාලා දුන්නේ මේ හරිනේ හරි හොඳයි අඩෝ මම දැන් මම බැලුවා හවුද කියලා කූ ඉඳලා තියෙනවා හවුද මොප්සාරද පරයා මම නෙමෙයි මම ආව හප්පන්නේ නැහැ කියලා පොරොන්දු වුණා අඩෝ මූ වා පොඩ්ඩ ළඟට ආව හප්පනවා වා එළියට දාලු කරනවා දස අතේ හප්පේනවා මම මේ කොහෙද යන්නේ ඒක තේරෙන්නේ නැහැ ෆොක්සිස් මේ යන වේගෙට මන්නම් මේ කාර් එක ගෑස් වෙනවා වැඩි. මඩක් පොඩි එකක් තියනවා තේරෙන්නේ නැති ඒ යනවා මදන් කොහමද? මේ කාර් මතු වෙනවා බං පාරේ. ඔව් ඒක හැබැයි හැබැයි හැප්පෙන්නේ නැහැ බං ඒවේ. මේක තමයි අස්සේ යනවා. මම අන්තිම වෙන්න ආනේ අන්තිම වෙලා නැහැ. මොකද මාර ෆයිනලි ෆස්ට් ප්ලේස් ඇති අන්ත. ඒ මම වැරදි පාරේ යන්නේ යන් second place bamma
අපි ඊට ඉස්සෙල් තමයි ගැව වේගෙන ගියවෝ මොඩියා.